අදත් DC plant house එකෙන් ඔයාලාට ලස්සන ඇන්තූරියම් වැරයිටිස් ගොඩාක් අපි අරගෙන ආවා. ඉතින් අද විශේෂයෙන් මතක් කරන්න ඕනි අපිට කමෙන්ට් දාලා තිබුණා ගොඩාක් අය ප්ලාන්ට් වල මිල දාන්න කියලා. අපි අද මිලත් එක්ක ප්ලාන්ට් දාන්නයි යන්නේ. ඔයාලාට අපෙන් ගන්න පුළුවන් මේ තියෙන්නේ බුගටි ඔරෙන්ජ්. මේ පැලේ තමා බුගටි ඔරෙන්ජ්. ඉතින් මේ පැලේ අපෙන් 2500කට ගන්න පුළුවන්. මේ තියෙන්නේ පිග්ටේල්. රතු පාට පිග්ටේල් පැලයක්. මේක අපෙන් රුපියල් 5000කට ඕනම කෙනෙකුට ගන්න පුළුවන්. මේ තියෙන්නේ කැනඩා බ්‍රවුන්. ඉතින් මේ පැලෙත් අපෙන් ගන්න පුළුවන් රුපියල් 1500කට. මේ තියෙන්නේ ජම්බෝ රෙඩ්. මේ පැලෙත් අපෙන් ගන්න පුළුවන් 1500කට. මේ තියෙන්නේ මේ පැලේ තමා ඩෙවෝට්. මේ පැලේ අපෙන් රුපියල් 1300කට විතර ගන්න පුළුවන්. මේක අඩියක් එකහමාරක් විතර උස තියෙන ඩෙවෝට් එකක්. මේ තියෙන්නේ නමෝරා. ලස්සනම ලස්සන කොළ පාටයි සුදුයි බයිකලර් මල් හැදිච්ච අඩි එකහමාරක් විතර උස තියෙන ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක්. මේක මදර් ප්ලාන්ට් එකක්. මේක ගන්න පුළුවන් 1500කට. මේ තියෙන්නේ වැනීලා. මේකත් මදර් ප්ලාන්ට් එකක්. ලස්සන කහ පාට මල් තියෙන මේ පැලෙත් අපෙන් ගන්න පුළුවන් රුපියල් 1200කට. මේ තියෙන්නේ රතු ප්ලෑන්ට්ස් එකක්. මේ රතු ප්ලෑන්ට්ස් එකත් අපෙන් ගන්න පුළුවන් රුපියල් 2000කට. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. ටෙසරෝ. ටෙසරෝ කිව්වහම එච්චර උස යන්නේ නැති ලස්සන දම් පාට මලක් තියෙන අඩියක් විතර උස යන ලස්සන මල් වර්ගයක්. මේක අපෙන් ගන්න පුළුවන් රුපියල් 5000කට. මේ තියෙන්නේ ප්‍රින්සස් අමාලියා. මෙන්න මේ පැලේ ප්‍රින්සස් අමාලියා. මේ පැලේ අපෙන් රුපියල් 3000කට ගන්න පුළුවන්. මදර් ප්ලාන්ට් එකක්. කවාලි. මේ තියෙන්නේ කවාලි පඳුරක්. ඉතින් මේ පැලෙත් අපෙන් ගන්න පුළුවන් 2000කට. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. මේ තියෙන්නේ මනි ප්ලෑන්ට්ස්. මේ වගේ පැලයක් මේ ලස්සන ෆ්ලෑෂ් වැටිලා තියෙන පොහොට්ටුවක් එක්ක තියෙන ලස්සන මනි ප්ලෑන්ට්ස් මේ පැලේ අපෙන් ගන්න පුළුවන් 1500කට. සක්සස් රෙඩ් මේ රතුම රතු පාට ඩබල් පෙටල් වෙලා මල් හැදෙන අඩියක් විතර උස තියෙන මේක අපෙන් ගන්න පුළුවන් රුපියල් 2000කට. ඇත්තටම මේ වීඩියෝ එකේ පෙන්නන මේ ප්ලාන්ට්ම තමා ඔයගොල්ලන් ඉල්ලනකොට ඔයගොල්ලන්ට අපි දෙන්නේ. මේ කැලිෆෝනියා රෝස පාටට හුරු ලස්සන මලක් පිපෙන අඩි එකහමාරක් විතර උස තියෙන හොඳම හොඳ මදර් ප්ලාන්ට් එකක්. මේක අපෙන් 1800කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලිවියම් රෙඩ්. ඉතින් මේ වගේ ප්ලාන්ට් එකක් අපෙන් ගන්න පුළුවන් 1500කට. මේ තියෙන්නේ මාටිස් අඩියක් විතර උස තියෙන තැඹිලි පාට මලක් පිපෙන මාටිස් මේක 1200න් ගන්න පුළුවන්. මේ තියෙන්නේ නෙදර්ලන්ඩ් ෆ්ලෑෂ් එකක්. ඇත්තටම ලස්සන දම් පාටට හුරු මලක් තියෙන අඩියක් විතර උස තියෙන මදර් ප්ලාන්ට් එකක්. මේකත් අපෙන් රුපියල් 5000කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඩයිනමයිට් රෙඩ්. ඉතින් මේ වගේ පැලයක් අපෙන් රුපියල් 1500කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ප්‍රින්සස් ඇලෙග්‍රියා ග්ලෝරි. ඉතින් මේ වගේ පැලයක් අපෙන් රුපියල් 1000කට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඩබල් පෙටල් වෙලා මල් හැදෙන ලස්සනම ලස්සන මේ ඇලෙග්‍රියා ග්ලෝරි මේ වගේ පැලයකුත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ චොක්ලට් ෆ්ලෑෂ්. මේ මල රතු පාටයි. මේක අඩියක් විතර උස තියෙනවා. මේක අපෙන් ගන්නවා නම් රුපියල් 1500න් ගන්න පුළුවන්. මේ මල් හැම වර්ගයක්ම පොඩි පැල රුපියල් 500ට අපෙන් ලබා ගන්න පුළුවන්. මල් ආසන්න පැල තියෙනවා. ඔයාලටත් ඕනි නම් අපිට කතා කරන්න. මෙන්න මේ වගේ ලස්සන ඇන්තූරියම් මල් වර්ග අපෙන් ගෙන්වා ගන්න පුළුවන්. ඔයාලාටත් ඕනි නම් ඉදිරියේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දී අපෙන් පැළ වෙන් කරවා ගන්න පුළුවන්. GC Plant House බලන මල් ගෙන්වා ගත්ත හැමෝටම ගොඩාක් ස්තුතියි. කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් දාන්න අමතක කරන්න එපා. අපි අදට ගිහිල්ලා එන්නම්. අපි GC Plant House.